ඉතින් අදත් අපි ආවා දෙහිවල ප්‍රදේශයේ. මේ ඉන්නේ තට්ටු 10ක් උඩ ඇපාර්ට්මන්ට් එක. ඇත්තටම කියනවා නම් ලස්සන බෙඩ්රූම් සෙට් එකක් දාන්න ආවා අදත්. මෙන්න බලන්න ලස්සනද කියලා. මේ වගේ පියන් තුන වෝඩ්‍රෝබ් එකයි ස්ටෑන්ඩ් ෆෑන් එක අපි හැමදාමත් ෆ්‍රී දෙනවා. මේක කස්ටමයිස් කරලා ගත්ත බෙඩ් එකක් එයා. බෙඩ් සයිඩ් කබඩ් දෙකක් එනවා මේකට. බලන්න ලස්සනද කියලා බෙඩ් එක. බෙඩ් සයිඩ් කබඩ් දෙකක් එනවා. මෙන්න මේ වගේ බෙඩ් සයිඩ් කබඩ් දෙකක් එනවා. ඉතින් බෙඩ් සයිඩ් කබඩ් දෙක ෆ්‍රන්ට් එකටත් මේ වගේ ඩිසයින් එක එනවා. බලන්න ලස්සනද කියලා. ඉතින් මේ බෙඩ්රූම් සෙට් එක 6යි 6 බෙඩ්රූම් සෙට් එකක්. මේක ඉතින් මේ වගේ ලස්සන හොලිවුඩ් ඩ්‍රෙසින් ටේබල් එක. එයාට ලයිට් එපා කිව්වා. ඉතින් අපි ඒක නිසා ලයිට් නොදීම එයාට දුන්න මේ වගේ ලස්සන බෙඩ්රූම් සෙට් එකක්. ඉතින් මේ වගේ හොලිවුඩ් ඩ්‍රෙසින් ටේබල් එකක් එනවා. මේ වගේ ලස්සන 6යි 6 ඩිවාන් බෙඩ් එකක් එනවා. 6යි 6 ස්ප්‍රින්ග් මැට්‍රස් එක එනවා අඟල් 7ක් උස. මේ වගේ බෙඩ් සයිඩ් දෙයක් එයා කස්ටමයිස් කළා. මේ ස්ටෑන්ඩ් ෆෑන් එකයි කොට්ට දෙකයි අපි ෆ්‍රී දෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ පියන් තුන අල්මාරියක් එනවා. ඉතින් මේ සෙට් එකක් ඔයගොල්ලන්ටත් ඕන නම් ඔයගොල්ලෝ ලස්සන නිවස ලස්සන කරන්න මං හැමදාම කියනවා වගේ අපිට කතා කරන්න අපි සත්තයි ලස්සන කරනවාමයි. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ අපිට ඕඩර් එකක් දෙන්න 0740 640 933 නම්බරයට. බොහොම ස්තුතියි.